Kawo kamu kata. Mene petapu. Rasa hada kawala rangku duwe කියලා ඇති කරන්න ගත්ත මාල කිරවි. ඒ කූඩු එල්ලලා තිබ්බේ ඒ රටේ රජතුමාගේ සිරිය අහන්නේ සඳලු තලේ. එතෙන්ට රජමාලිගාවේ වෙන දේවල් ඔක්කොම වටපිටාවේ වෙන දේවල් ඔක්කොම පේනවා. ඒ විතරක් රජතුමාගේ පෞද්ගලික දේවලු පේනවා. රජතුමා දන්නේ නැති රජතුමාගේ පෞද්ගලික දේවල්. පුරෝ එන්න නේ වන්දනා මෙවුවා කරලත් බෑ නොකරලත් බෑ මන්දනා. කොමාටිකවව තනසෙන් ගහලා පන්නන්න එපා වගේ මචං. කුමාරි නෑ මං යාගේ සෙරප්පුවක් අංගලා තියන්නේ. ඔක හොයනවා දැන් පැයක් විතර. අවත්තපන් ඔක්ක. ඔක පොඩි උනත් බලනවා. මේ ඔක්කොම ෆෙත්තාප්පුරන් දන්නවා. දවසක් රෑ හොඳටම වහිනවා. ලීනියස් මොකෝ මේ වැස්සේ තෙමෙනවන්නේ හොඳටම. අපේ වැස්සේ හොඳටම වැඩි. ඒකයි මේ හොදකට ආවේ. දෙන්නා කතාවට වැටුණා. පෙත්තප්පුට ඕනේ එයාගේ අත්දැකීම් විස්තර කරන්න. ඒක නෙමෙයි. අර ඈත කන්දක් වෙන්නේ. නෑ ඔය පැත්තේ නෙමෙයි. අර අතන අර පැත්තේ. අර තියෙන්නේ. කමුනේ පැලක් තියෙනවා. හැන්දෑවට ඔකේ මිනිහෙක් ගන්නනවා. අර ඈත වැවක් තියෙන්නේ. අර තියෙන්නේ. ඕකේ කෙනරයි පැටියයි හවසට වතුර බොන්නේනවා. කෙනරගේ කකුලේ මෙන්න මෙතන තියෙනවා වෙඩි තියපු පාරක්. මට පේනවා. මට පේනවා නේද? ඔක්කොම මම බලාගෙන ඉන්නේ. පැටියගේ කනක් තියෙනවා. ඒ කන චුට්ටක් නිකන් පොඩි අනිකට වඩා. එහෙවද? පොඩි එක නාන්න හරි හොරයි. බබ වටේ දුවනවා. අපේ කෙනර දුවන හැටි බලන්න එපා අප්පච්චි. අපූරුයි නේ. අර මෙතර කැලේ රැට ගස් අඩු වෙනවා. නෑ ඇත්තට එක අඩු වෙනවා. මම බලාගෙන ඉන්නවා. ඉතින් මොන කරන්නද? දවල්ට බඩ තියෙන පොඩි මිනිහෙක් ඇවිදිලා වැවේ වැලි කොට දානවා හැමදාම වැලි මේ තාච්චි වගේ අර තියෙන්නේ හදලා එව්ව දානවා 15ක් දවසකට. මං ගලිනවා ඉතින්. මං ඉතින් මෙව මෙතන හිටියට මොකද ඔක්කොම බලාගෙන තමයි ඉන්නේ. මම දන්නවා මෙතනින් අර පැත්තේ එහා කෙළවරක් දන්නවා. මේ පැත්තේ මේ අර වැවට එහා පැත්තෙන් තියෙන පොඩි ඔතනින් එහා පැත්තට යනකම් මං දන්නවා. මං ඔක්කොම බලාගෙන තමයි මම ඉන්නේ. මොකද කරන්නේ? ඕනේ වෙස්සත් අඩු වුණානේ පෙත්තප්පෝ. එහෙනම් අපි ගිහිල්ලා එන්නද? හොඳ. පසු කරමින් මහා කඳු වැටියෝ විටි පාළු සුහුන් පිටි රබර් වතු බඩ වැටි. යන්නේ ඔයා පෙත්තප්පුට කීවේ නැත්තේ ඒ දේවල් අපි ඔක්කොම දන්නවා කියලා. එයාට වඩා ඔයා කොච්චර ගිල්ලනවද ඔක උඩින්? ඔයා ඊට වැඩිය ගොඩක් දේවල් දන්නවනේ. නෝනේ පෙත්තප්පු වෙන්නේ රජමාලිගාවේ. ඉස්තරන් සැප මාලිගාව වෙන ඔක්කොම එයා දන්නවා. ඒත් එයා ඉන්නේ කූඩුවක. එයාගේ අත්දැකීම් බොහොම සීමිතයි. ඒ වුණාට එයා හිතන් ඉන්නේ ඒක තමයි යාගේ මුළු හැම දේම කියලා. අපිට ඒ පරාසෙනුත් එහාට යන්න පුළුවන් කියලා යාට කීවත් විශ්වාස කරන්නේ නැති වෙයි. මොකද යාමනවා කියන අත්දැකීමවත් එයාට ලබන්න බැරි හින්දා. හැබැයි එයාට බැරි වෙලා හරි අපි කියමු කතාව තේරුණා නම් ඊට පස්සේ වෙන්නේ එදා ඉඳලා දුක් වෙන එක. මොකටද ඒ අහිංසකයාගේ හිත කඩලා දාන්නේ? දුක් කුරාට කවදාවත් අපිට ආව වේර ගන්න බෑ. ඒ හින්දා තමයි මං කීවේ නැත්තේ.
කියා දෙමු පියවන්ට අපි අපේ පැටවුන්ට නිදහසේ තටු ලැබුණ කුරුල්ලන් වී දිනක මේක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න කියලා කිව්වොත් ඌ විතර දුක හිතේ ඉඳන්න. ඕමයි නොකිය ඉන්නවා.